ස්විට් හෝම් එකේ ඔයගොල්ලොත් එක්ක රසවත් කෑමක් හදන්න. ඉතින් අද අපි හදන්න යන්නේ අල දෝසි. ඔයගොල්ලෝ ආසම කරන කෑමක්. එහෙනම් අපි මුලින්ම මේ අල දෝසි එක හදාගන්න අවශ්‍ය කරන අල ටික හොඳට මම තම්බගෙන තියෙනවා. මේ ටික පොඩි කරගන්න තමයි යන්නේ. මම අද අල තම්බගත්තු අල ග්‍රෑම් 280ක් තමයි අරන් තින්නේ. ඔයාලට පුළුවන් මේ වගේ කැරට් එකක් පාවිච්චි කරලා මුලින්ම අපි මේ අල ටික හොඳට පොඩි කරගන්න ඕනේ. අල තම්බ ගන්නකොට ලුණු ටිකක් දාලා තම්බ ගන්න. අල ටික හොඳට කෑලි නැති වෙනකම් පොඩි කරගන්න ඕනේ. හරි දැන් අපි අල ටික හොඳට පොඩි කරගත්තා. අද මම අල දෝසි එක හදාගන්න සීනි ග්‍රෑම් 300ක් පාවිච්චි කරනවා. ඊට පස්සේ අපි පොඩි කරගත්තු අල ටිකත් එකතු කරගන්න ඕනේ. ටික වෙලාවක් යනකොට අලවල වතුර ටික ඔක්කොම පිටට ඇවිල්ලා මේක හොඳට පියාරු මිශ්‍රණයක් බවට පත් වෙනවා. ඔයාලට පුළුවන් මේ වෙලාවට ඕන උපු පොල් කිරි මේ සැහැන්දක් වගේ එකතු කරගන්න. හරි අපි දැන් මේක හොඳට හැඳි ගා ගන්න ඕනේ අපේ අල දෝසි මිශ්‍රණේ. උකු ගතිය එනකම් අපේ මිශ්‍රණේ මද රසයෙන් තමයි ඔයගොල්ලෝ මේ ටික කරගන්න ඕනේ. හරි දැන් අපේ අල දෝසි මිශ්‍රණේ ටිකක් උකු වීගෙන ඉන්නේ. දැන් මම මේ වෙලාවේදී එකතු කරගන්න යනවා. පුඩු කරගත්ත කරදමුගු කරල් 3ක් මම එකතු කරගත්තේ. ඒ වගේම මම එකතු කරගන්නවා බටර් මේස හැන්දකුත්. එතකොට අපේ අල දෝසි එක ඉක්මනට ගල් වෙන්නේ නැතුව අපිට හොඳට හදා ගන්න පුළුවන්. හරි දැන් මම මේ වෙලාවේදී කපාගත්තු කඩු සෝපේකුත් අපේ අල දෝසි එකට එකතු කරගන්නවා. දැන් අපේ මිශ්‍රණේ ගානට පදමට එන්න හදන්නේ. ඔයගොල්ලෝ පෑන් එකේ වටේ සුදු වීගෙන එනකොට ඒ වගේම අපේ අල දෝසි මිශ්‍රණය එකට ගුලියක් වගේ එකතු වෙනකොට තමයි අපි ලිපෙන් බා ගන්න ඕනේ. දැන් අල දෝසිගේ සුවඳ එනවා. ඒ කියන්නේ අපේ පදම හරියාගෙන එන්නේ. තව ටිකකින් අපිට පුළුවන් මේක ලිපෙන් බාන්න. මිශ්‍රණය හොඳට එකට ගුලියක් වගේ එකතු වෙනවා. ඒ වගේම අපිට දකින්න පුළුවන් පෑන් එක වටේ සුදු පාට වීගෙන එනවා. දැන් අපිට පුළුවන් අපේ අල දෝසි මිශ්‍රණය ලිපෙන් බා ගන්න. කොන්ප්ලම් ඊවිති ස්පැචුලා එකක් ආදාරේ අපේ අල දෝසි මිශ්‍රණය හොඳට ලස්සනට හදා ගන්න. හරි දැන් අපි අල දෝසි එක උණුවෙන්ම කපා ගන්න ඕනේ. බටර් ගාපු පීයක් තමයි පාවිච්චි කරන්න ඕනේ.
අලදෝසි හදනකොට විනාඩි 20ක් විතර හොඳට මද ගින්නේ තමයි අලදෝසි එක හදා ගන්න ඕනේ. දැන් අපි මේක තව ටිකක් හොඳට නිවුණයින් පස්සේ අපිට පිළිගන්වන්න පුළුවන්. ඉතින් අපි අලදෝසි ටික හදාගෙන ඉවරයි. ඉතින් සුපුරුදු පරිදි ඔයගොල්ලෝ මේ වීඩියෝ එකනොත් අලුත් අත්දැකීමක් ලබා ගත්තා නම් අපිට ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාලා අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න. එහෙනම් අපි බලමු එක අලදෝසි කෑල්ලක් මොන වගේද කියලා. ඔයගොල්ලන්ට පේනවා ලස්සනට ඇවිත් තියෙන අපේ අලදෝසි එක බොහොම සොෆ්ට්ව. ඉතින් ඔයගොල්ලෝ දිගටම ආදරෙන් අපිත් එක්ක රැඳී සිටින්න. තවත් මේ වගේ රසවත් වීඩියෝ එකකින් හමු වෙමි බලාපොරොත්තු වෙමින් අදට මම ඔයගොල්ලන්ගෙන් සමු ගන්න ගිහින් එන්න. හැමෝටම සුබ දවසක්. Take care. Bye.